අයිබෝන් අපේ channel එකේ ගොඩක් යාළුවෝ request කරලා තිබ්බා JavaScript වල intersection observe API එක ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මේ තමයි ඒ වීඩියෝ එක. මුලින්ම intersection observe API එක ගැන අහලා නැති අයට අපි කියලාමු මොකද්ද එකෙන් කරන්න පුළුවන් කියලා. ඔයගොල්ලෝ දැකලා ඇති සමහර web pages අපි පහළට scroll කරන් යනකොට මෙන්න මේ වගේ animations start වෙනවා. එහෙමත් නැත්නම් images වගේ දේවල් page එකට load වෙන්නේ අපි අදාළ section එකට scroll down කරාම විතරයි. මේකට කියනවා lazy loading කියලා. ඒ වගේම තවත් සමහර වෙබ්සයිට්ස් අපි පහළට ස්ක්‍රෝල් කරන් යන්නම මෙන්න මේ වගේ අලුත් content ඒ වෙබ් page එකට load වෙනවා. මේකට infinite scrolling කියලා කියනවා. ඉතින් මේ වගේ දේවල් ඔයාලට බොහොම ලේසියෙන් කරන්න පුළුවන් JavaScript වල intersection observe API එක පාවිච්චි කරලා. අපිට කරන්න තියෙන්නේ යම්කිසි එලිමන්ට් එකක් user ගේ viewport එකට එහෙමත් නැත්නම් එයාගේ screen එකේ display වෙනකොට අපිට මොනවද කරන්න ඕනේ කියලා intersection observe එකට කියන්න විතරයි. ඒ කියන්නේ මොකක් හරි image එකක් load කරන්න, එහෙමත් නැත්නම් page එකේ මොකක් හරි section එකක තියෙන animation එකක් start කරන්න, එහෙමත් නැත්නම් comment section එකක comments ටික database එකෙන් load කරන්න සහ නොයෙකුත් ඒහා සමාන දේවල්. අපි එනම් බලමු intersection observe එක පාවිච්චි කරන්න කොහොමද කියලා. මේ වීඩියෝ කරනකොට ඔයගලන්ට මෙන්න මේ වගේ scroll down කරන් යනකොට අදාළ HTML element එක user ගේ viewport එකට ආවට පස්සේ ඒකේ content එක animate කරන විදිහේ web page එකක් create කරගන්න අවශ්‍ය දැනුම ලබා ගන්න පුළුවන්. හරි, අපි එනම් වැඩේ පටන් ගමු. මම VS Code open කරන් ඉන්නවා. මේ තියෙන මගේ project folder එක. ඒක මම create කරන් ඉන්නවා HTML file එකක් index.html කියලා. ඒකම JavaScript file එකක් සහ CSS file එකක් create කරන් ඉන්නවා. මේ file තුනම blank. මුලින්ම අපි HTML structure එක දාගමු. අපි මේකේ title එක දෙමු intersection observer කියලා. එතකොට මේ දකුණු පැත්තේ තියෙනවා අපේ page එකේ preview එක. හරි. මුලින්ම අපි div එකක් create කරගමු. ඒකට අපි කියමු container කියලා class එකක් දෙමු. මේක ඇතුලේ තමයි අපේ page එකේ content එක එන්නේ. මුලින්ම අපි උඩින්ම දෙමු h1 tag එකක් intersection observer කියලා. ඊට පස්සේ මම ඉස්සෙල්ලාම අපේ animation container එක create කරගන්නම්. ඒකට අපි කියමු add container කියලා class එකක් දෙමු. ඊට පස්සේ අපි මේකේ වචන පේලි දෙකක් දෙමු. පළවෙනි පේලියට මම දෙන්නම් class එකක් from left කියලා මම කියන්නම් something. අපි දෙවෙනි එකට දෙමු from right කියලා. මේක දෙමු important කියලා. ඒකට ඒ කියන්නේ දැන් මේකේ මම plan කරන් ඉන්නේ මේක මේ something කියන වචනේ වම් පැත්තෙන් එනවා, important කියන වචනේ දකුණු පැත්තෙන් එනවා. ඒකයි මම from left සහ from right කියලා දුන්නේ. දැන් අපි CSS වලට ගිහිල්ලා මේක style කරගමු. ඊට ඉස්සෙල්ලා අපි මේ CSS file එක link කරගමු. style.css. හරි. ඒකේ අපි ඉස්සෙල්ලාම මේ container එක style කරගන්නම්. ඒකේ අපි width එක දෙමු 90% කියලා. ඊට පස්සේ ඒක අපි center කරගමු. margin 0 auto කියලා දාලා දැන් මේක save කරාම මට බලා ගන්න පුළුවන් ඒක වෙනස් වෙනවා. ඊළඟට font එක මම දෙන්නම් Arial. හරි. අපි word wrap on කරගමු. නැත්නම් මේක මේ line එක ඔයගලන්ට පේන්නේ නැහැ, එහාට යනවා. හරි. දැන් ඊළඟට මම මේකේ මේ add container එක style කරගන්නම්. add container. ඒකේ අපි background එක දෙමු gold color. ඊට පස්සේ font size එක මම දෙන්නම් 40ක් විතර. හරි. ඊට පස්සේ මේකේ text එක අපි uppercase කරගමු. text transform uppercase. ඊට පස්සේ අපි දෙමු padding එකක්. මම කියන්නම් 2 rems විතර. හරි. ඊට පස්සේ text එක අපි center කරගමු. text align center කියලා. හරි. දැන් ඊළඟට අපි මේ වම් පැත්තේ ඉඳලා එන something කියන වචනේ ඒක හරි ගස්ස ගමු. එතකොට ඒකට අපි style කරන්න ඕනේ මේ from left කියන class එක. ඒකට අපි use කරනවා transform කියන CSS property එක. අපි ඒකේ කියනවා translate x ඒ කියන්නේ x අක්ෂය දිගේ අපි -1000 pixels දෙමු. එතකොට මේක 1000 pixels වලින් වම් පැත්තට අපි තල්ලු කරනවා. page එක start වෙනකොට. අනිත් එක from right කියන එක අපි දකුණු පැත්තට තල්ලු කරමු. transform translate x 1000 pixels. අපිට ඕනේ මේක දැන් animate වෙනකොට මැද්දට එන්න. අපි ඒක කරලා බලන්න. මම මේක දැනට මේ add container එක උඩට mouse එක ගෙනිච්චාම එතකොට මේ විදිහට add container hover කියලා දීලා ඒක ඇතුලේ තියෙන ඔක්කොම elements අපි transform කරනවා.
translate x දීලා 0 කරනවා. එතකොට ඒ කියන්නේ දැන් mouse එක උඩට ගෙනිච්චාම මෙන්න මේ text එක මැද්දට එනවා. හැබැයි ඒක ඉක්මනට එන හින්දා අපිට ඒක පේන්නේ නැහැ. ඒක animate කරන්න ඕන හින්දා මම මෙතන දෙනවා මේ from left කියන එකට transition 1 second කියලා. from right එකටත් අපි දෙමු transition 1 second කියලා. දැන් ඔයාලට පේනවා mouse එක මෙහෙම උඩට ගෙනිච්චාම මේ text එක එනවා. හරි. අන්තිමට අපි දෙමු මේ add contain එකේ overflow hidden කියලා. මොකද ඒක එළියේ තියෙන ටෙක්ස්ට් එක පේන්නේ නැති වෙන්න. හරි. දැන් අපේ animation contain එක අපි create කරගත්තා. ඊට පස්සේ අපි මෙතන sample text එකක් දෙමු. දැන් මේක පල්ලෙහාට තල්ලු කරගන්න. මම create කරගන්නම් paragraphs 10ක් විතර sample text එකක් එක්ක. දැන් ඔයාලට පේනවා අපේ add contain එක පහළට ගියා. හරි. ඊට පස්සේ අපි ඒකේ copy paste කරගමු දෙක තුනක්. මෙන්න මේ විදිහට. එතකොට page එක පහළට යනකොට දැන් දෙක තුනක්ම තියෙනවා. හරි. දැන් අපි මෙන්න මෙතන මම මේ hover කියන එක අයින් කරගන්නම්. මොකද මේක automatically start වෙන්න ඕන හින්දා මම මේ hover කියන pseudo class එක අයින් කරලා මෙතන අපි දෙමු අලුත් class name එකක් animate කියලා. එතකොට අපි කරන්න යන්නේ මේ page එක පහළට scroll කරන් යනකොට මෙන්න මේ add container කියන එකට animate කියන class එකත් add කරන එක. එහෙනම් අපි යමු දැන් JavaScript වලට. හරි. මුලින්ම අපි create කරගමු variable එකක් මේ add container එක select කරගන්න. අපි ඒකට කියමු const. මම දෙන්නම් නමක් add container කියලා. ඊට පස්සේ document query selector මොකද class එකේ නම add container. හරි. ඊළඟට අපි create කරගන්න අපේ intersection observe එක. අපි ඒකට නමක් දෙමු io කියලා. new intersection observer. එතකොට මේකේ parameters දෙකක් ගන්නවා. පළවෙනි එක තමයි callback function එකක්. ඊළඟට options කියලා object එකක් එයා ගන්නවා. අපි ඒක මොකක්ද කියලා බලමු. ඊළඟට ඉස්සෙල්ලා මම create කරගන්නම් අපේ callback function එක. මේ function එකෙන් තමයි අපේ මේ add container එක screen එකට ආවට පස්සේ මොකද්ද කරන්න ඕනේ කියලා අපි කියන්නේ. එතකොට මේ function එකේ අපි නමක් දෙමු function animate add කියලා. එතකොට මම මෙතන දෙන්නත් ඕනේ මේ function එකේ නමම තමයි animate add. එතකොට මේ callback function එකට මේ intersection observe එකෙන් return කරනවා elements ටික argument එකක් හැටියට. අපි ඒකේ receive කරන්න ඕනේ elements කියලා. ඔයා කැමති නමක් දෙන්න පුළුවන් ඒ variable එකට. එහෙම නැත්නම් parameter එකට. ඊට පස්සේ මේක ලැබෙන්නේ අපිට array එකක් හැටියට. ඒකින්ද අපි for loop එකක් පාවිච්චි කරලා මෙන්න මේ විදිහට element of elements කියලා දීලා අපි check කරගන්නවා if element is intersecting. මෙන්න මේ විදිහට ඒක intersect වෙනවද කියලා අපි check කරගන්නවා. එතකොට intersecting නම් මොකද්ද කරන්න ඕනේ? අපි මේ element එකේ target එකට ඒකේ class list එක අරගෙන add කරනවා. මොකද්ද අපි add කරන class එක? අපි මෙතන create කරගත්තු මේ animate කියන class එක. හරි. ඊළඟට මෙතන මේ options කියන එකට මම දැනට blank object එකක් create කරගන්නවා. options කියලා. ඔයාලට ඒකටත් කැමති නමක් දෙන්න පුළුවන්. අන්තිමට අපි කරන්න ඕනේ intersection observe එකට කියනවා observe කරන්න කියලා අපේ මේ add container එක. හරි. අපි දැන් page එකේ පහළට scroll කරලා බලමු මේක වැඩ කරනවද කියලා. මුලින්ම මට අමතකුණා මෙතන මේ අපේ JavaScript file එක link කරගන්න ඕනේ මේ විදිහට script tag එක use කරලා script.js. ඊට පස්සේ ඒකට දෙන්න ඕනේ defer කියන attribute එක. ඔය දකින්න නැති JavaScript file එක load කරපු ගමන් මෙතන animation එක start වුණා. අපි ඒකයි page එක refresh කරලා බලමු. මම දැන් පහළට scroll කරන් යනකොට දැන් අපේ animation එක වැඩ කරනවා. ඉතින් මේක page එකේ elements ගොඩක් තියෙනවා නම් අපි මෙන්න මෙහෙමයි කරන්නේ. මෙන්න මේ විදිහට මේක මෙතන දෙන්න ඕනේ query selector all කියලා. එතකොට මේ class එක තියෙන හැම item එකක්ම එයා select කර ගන්නවා. එතකොට මෙතන අපි add container කියන එක බහුවචන කරමු containers කියලා. ඊළඟට මෙතන තව දෙයක් කරන්න තියෙනවා. මෙන්න මේ දැන් මෙතන එකක් නෙමෙයිනේ items ගොඩක් තියෙන හින්දා අපි මේක තන for loop එකක් දෙනවා. for add container of add containers. ඊට පස්සේ මෙතන අපි දෙමු curly braces දාලා මේක ඇතුළට දාමු. හරි. දැන් අපි page එක ආයි පහළට යම් බලන්න අරගෙන දැන් ඔයාලට පේනවා මේක animation එක start වෙනවා. හැබැයි ඔයගොල්ලෝ මේක ටිකක් carefully බැලුවොත්
පේනවා අපි පහලට ස්ක්‍රෝල් කරන් යනකොට අපේ කන්ටේනර් එක මුලින්ම ස්ක්‍රීන් එකට ආවේ නැති වුණත් අපේ ඇනිමේෂන් එක ස්ටාර්ට් වෙනවා. ඒකට හේතුව මේ ඔප්ෂන්ස් කියන ඔබ්ජෙක්ට් එකේ අපිට කියන්න පුළුවන් මේ අපි ඔබ්සර්ව් කරන කන්ටේනර් එකේ කොච්චර තරමක් පෙවුනොත්ද මේක ස්ටාර්ට් කරන්න ඕනේ කියලා. දැන් ඇත්තටම අපිට අවශ්‍යයි මේක 100%ක් පෙවුනට පස්සේ තමයි අපේ ඇනිමේෂන් එක ස්ටාර්ට් කරන්න කියලා කියන්න ඕනේ. ඒතර ඒක මේ විදිහට අපිට කරන්න පුළුවන්. මේ ඔප්ෂන්ස් කියන ඔබ්ජෙක්ට් එකේ අපි දෙනවා ප්‍රොපර්ටි එකක් threshold කියලා. ඒතර ඒකේ වැලියු එක අපි දෙමු 1 කියලා. 1 කියන්නේ 100%. එතකොට ඔයා දුන්නොත් මෙතන 0.5 කියලා 50%. මම දෙනවා 100% කියලා 1 කියලා. දැන් අපි මේක සේව් කරලා ඔයගොල්ලෝ ඔබ්සර්ව් කරොත් පහලට යනකොට මෙන්න මේ අපේ කන්ටේනර් එක ස්ක්‍රීන් එකට සම්පූර්ණයෙන්ම આવොත් විතරයි ඇනිමේෂන් එක ස්ටාර්ට් වෙන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට තව දෙයක් කියන්නම්. මෙන්න මේ if condition එක මොකද්ද කරන්නේ? මේ එලිමන්ට් එකට මේ animate කියන class එක add කරනවා. අපිට ඕන නම් ඒක intersect වෙන්නේ නැත්තම් මෙන්න මේ විදිහට කියන්න පුළුවන් එලිමන්ට් එකේ target එකෙන් ඒකේ class list එක අරගෙන අපිට remove කරන්න පුළුවන් animate කියන මේ class එක. එතකොට page එකෙන් එළියට යනකොට අර අපි observe කරපු එක ඒ animation එක remove වෙනවා. ඔයගලන්ට පේනවා මේක page එකෙන් එළියට යනකොට remove වෙනවා. එතකොට ඒක නවත්තන්න ඕන නම් මේ observe කරන එක ඔයාට කියන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක animate කරාට පස්සේ ඔයාට පුළුවන්කම තියෙනවා අපේ intersection observe එකට කියන්න unobserve කියලා. මොකද්ද? ඒ අදාළ element එකේ target එක ඒකට අපි class එක add කරාට පස්සේ. හරි. එතකොට මොකද වෙන්නේ? දැන් page එක refresh කරොත් ඔයාට පේනවා අපි පහළට යනකොට animation එක start වෙනවා. නමුත් page එකෙන් එළියට ගියාට පස්සේ ඒක ආයිමත් remove වෙන්නේ. ඒ කියන්නේ අපි apply කරපු class එක remove වෙන්නේ නැහැ. ඉතින් මේ intersection observe එක කරා අපිට පුළුවන් අපේ website එකේ performance එක වැඩි කරන්න. මොකද අපේ page එකේ content ඔක්කොම එකපාර load කරන්න අවශ්‍ය නැති නිසා. ඒ වගේම අපිට පුළුවන්කම තියෙනවා අපේ visitorsලා අපේ web pages වල පහළ තියෙන යම් sections scroll down කරලා බැලුවද කියලා දැනගන්න. හරි. අපි එහෙනම් තවත් වීඩියෝ හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.